ඔන්න යාළුවනේ අදත් මම මගේ Learning Paradise YouTube channel එක හරහා ඕගොල්ලන්ට මම මගේ මීට කලින් කරපු වීඩියෝ වලදී පොරොන්දු වුණා simple past tense වල අනිත් forms කරා වගේම simple past tense වල තියෙනවා WH question form කියලා form එකක්. කොහොමද ඔබ WH word එකක් එක්ක simple past tense යද්දී question කියන වාක්‍ය රටා ගොඩනගා ගන්න කියලා. ඉතින් මම ඊටාත්ම සරලව ඔයගොල්ලන්ට මේක පැහැදිලි කරලා දෙන්නම්. මම විශ්වාස කරනවා ඔයගොල්ලන් මේක ග්‍රහණය කරගන්නේ කියලා. ඊටාත්ම හොඳට මේක ග්‍රහණය කරගෙන ඔයගොල්ලන්ගේ මේ වාක්‍ය රටා මූලික වාක්‍ය රටා ගොඩනැගීම ඊටාත්ම උසස් විදිහට කරගන්න කියලා මම යෝජනා කරනවා. එහෙමනම් අපි යමු වීඩියෝ එකට. ඔන්න එහෙමනම් අපි ප්‍රවිෂ්ඨ වුණා simple past tense වල WH question කියන වාක්‍ය රටාවට. ඔව් කොහොමද මේ WH word කියන්නේ මොනවද? WH word කියන්නේ W letter සහ H letter තියෙන question words වලට ප්‍රශ්න හදන්න අපි යොදා ගන්න වචන. මොනවාද example? When, what, where, why, whom, එතකොට to whom, for whom, අන්න ඒ වගේ තව තියෙනවා why නේද? මේ වගේ වචන වලට අපි කියනවා WH word කියලා. why සහ WH තියෙන වචන වලට සහ මේ වගේ අපි question හදාගන්න යොදා ගන්න. ඇයි අපි මේවට WH questions කියලා කියන්නේ? අපිට මේ WH question එකකින් ප්‍රශ්නයක් අහුවාම yes no කියලා අර ඉස්සරලා කියවා වගේ උත්තර දීමේ හැකියාවක් නැහැ. අපිට සිද්ධ වෙනවා තොරතුරු දෙන්න. වැඩිපුර තොරතුරු දෙන්න, විස්තර දෙන්න අපිට සිද්ධ වෙනවා කවුරු හරි අපෙන් WH word එකකින් දාලා question එකක් අහුවොත්. ඒ නිසා තමයි මේවට අපි WH word කියලා කියන්නේ. එතකොට බලමු කොහොමද අපි මේකේ ස්ට්‍රක්චර් එක එහෙම නැත්නම් වාක්‍යයේ ව්‍යුහය ගොඩනගා ගන්න කියලා. ඉස්සරලාම ඔබ තියන්න WH word එකක්. එතකොට ඔබ සංසන්දනාත්මකව බලන්න yes no questions ඉඳලා WH question දක්වා එනකොට අලුතෙන් ඔබට ඉගෙන ගන්න යෙදුනේ මොනවද මේ ෆෝමියුලා එකේ කියලා. මොකක්ද යෙදුනේ? මෙන්න මේ WH word එක විතරයි. ඊටු ටික බලමු. ඊටු ටික yes no question එකේ විදිහමයි තියෙන්නේ. ඉස්සරලාම තියාගත්ත WH word එකක්. ඊට පස්සේ මෙන්න did කියන පදේ යොදාගත්තා. ඒකෙන් තමයි අතීත කාලයට හැරෙන්නේ මේ වාක්‍ය සහ ප්‍රශ්නාර්ථයට හැරෙන්නේ මෙන්න මේ did කියන පදයෙන් විනා මේ WH කියන word එකෙන් නෙවෙයි. නමුත් ඒකෙන් WH word එකෙන් ඇහෙන්නේ අපි උදාහරණයකට හිතමු why කියලා. why කියොත් ඇයි කියන අර්ථය එනවා මිසක් question වලට හැරෙන්නේ sentence එකේ මේ ව්‍යාකරණ ව්‍යුහය වෙනස් වෙන්නේ නිර්මාණය වෙන්නේ මේ did කියන පදයෙන්. එතකොට WH word එක ඉස්සෙල්ලාම තියෙනවා. ඊට පස්සේ did කියන පදේ තියෙනවා. ඊට පස්සේ subject එක තියෙනවා, කර්තෘ තියෙනවා. නේද? subject කියන්නේ කර්තෘ එක තියෙනවා. ඊට පස්සේ මෙන්න ක්‍රියාපදේ base form එකෙන්මයි තියන්නේ. එහෙමනම් base form එකෙන් ක්‍රියාපදේ තියෙන simple past tense වල මේ තාක් කල් අපි ඉගෙන ගත්තු forms මොනවද? yes, negative form, yes no questions, ඊට පස්සේ WH questions සහ question form, right? question form වල අපි මේ විදිහට තියෙනවා. ඊට පස්සේ object එක තියෙනවා. right. අපි බලමු ඔන්න මේකත් හැදුණු ආකාරය මම ඉස්සලා වගේම නිර්මාණය කරලා තියෙනවා. තවත් ඔයගොල්ලන්ට මේක බලන්න මේක හුරු වෙන්න මම දාලා තියෙනවා. බලමු. You smoked, ඔබ දුම් බිව්වා. He smoked, ඔහු දුම් බිව්වා. ඊට පස්සේ අපි you smoked කියන එක වෙනුවට අපිට කියන්න පුළුවන් ඒ අර්ථය මෙන්න did smoke, දුම් බිව්වා කියන ක්‍රියාව කළා. did කියන්නේ කළා. ඊට පස්සේ he smoked කියන එක අපිට කියන්න පුළුවන් did smoke, ඔහු දුම් බිව්වා කියන එක අපිට කියන්න පුළුවන් did smoke. right. මෙන්න අපි හදාගත්තා yes no question එක. did you smoke, ඔබ දුම් බිව්වද? did you smoke, ඔබ දුම් බිව්වද? ඔබ දුම් පානය කළාද? මේ පැත්ත මෙතන බලමු අපි did he smoke නේ, ඔහු දුම් බිව්වද? right. ඊට පස්සේ ඔන්න අපි WH question එක හදා ගන්නවා. මෙන්න ගත්තා why මුලට why did you smoke, ඇයි ඔබ දුම් බිව්වේ? අන්න අපිට yes හරි no හරි කියලා උත්තර දෙන්න බෑ නේද? why කියලා කවුරු හරි අහුවනම් question එකක් අපි because කියලා උත්තර දෙන්න නේද? why did you smoke කියලා අහුවනම් because කියලා අපි ඊට පස්සේ answer එක දෙනවා. ඔන්න මේ අපි දැන් මේ formula එකත් එක්ක සංසන්දනාත්මකව බලමු. why තියෙනවා මෙතන මෙන්න WH word එක why. ඊට පස්සේ did කියන පදේ අපි ගත්තා. ඒක මෙතන තියෙනවා. subject එක you කියලා තියෙනවා. ඊට පස්සේ ක්‍රියාපදේ smoke කියන එක base form එකෙන් තියලා තියෙනවා. why did you smoke, ඇයි ඔබ දුම් බිව්වේ? අනිත් පැත්තට ගියාම why did he smoke, ඇයි ඔහු දුම් බිව්වේ? why did he smoke, ඇයි
ඔහු දුම්බිව්වේ. මේ බලන්න මේකෙත් එහෙමයි. WH කියන පදේ මෙතන තියෙනවා y කියලා. ඊට පස්සේ did කියන පදේ තියෙනවා subject එක he තියෙනවා verb එක smoke කියලා තියෙනවා. මේකෙත් මම negative question කියලා වෙනම වීඩියෝ එකක් කරන්න නැතුව මෙතනම අරන් තියෙනවා. මොකද සරල දෙයක් නිසා. මේ බලන්න කොහොමද අපි හදාගන්නේ? question word එක මුලට ගන්නවා. did not කියන පදේ ඊළඟට තියෙනවා. මෙතන තිබේ did විතරයි. did not දානවා negative question වෙන්න. why didn't you smoke? ඇයි ඔබ දුම් බිව්වේ නැත්තේ? ඇයි ඔබ දුම් බිව්වේ නැත්තේ? නේද? did කියන පදෙන් අතීත කාලෙට ගියා. why කියන එකෙන් ඇයි කියලා ඇහුවා. not කියන එකෙන් negative වුණා. නේ එහෙම වෙලා අතීත කාලේ මේක කරේ නැත්තේ ඇයි කියන ප්‍රශ්නය මම ඉස්සරලත් විස්තර කරා. මීට කලින් වීඩියෝ වලත් පැහැදිලි කළා. negative question කියන්නේ ප්‍රශ්නාර්ථයක් තියෙන වාක්‍යයේ නැත යන අර්ථෙත් තිබිලා ප්‍රශ්නාර්ථෙත් තියෙනවා. මේ වාගේ දෙකම තියෙන වාක්‍යය. එකම වාක්‍යයේ මේ දෙකම පිළිහිටලා තියෙන ආකාරයට අපි කියනවා negative question කියලා. අනිත් පැත්තේ බලමු why didn't he smoke? Why didn't he smoke? ඇයි ඔහු දුම් බිව්වේ නැත්තේ? Negative question form. Yes. How did the accident happen? How did the accident happen? කොහොමද accident එක සිද්ධ වුනේ? ඔබ මෙතන how කියලා did දාලා accident happen කියලා මේ verb එක ආයේ දාන්න එපා. pass කරලා happen කියලා දාන්න එපා. ඒක වැරදි. මේ base form එක දැන් මෙතනමයි ඔයගොල්ලන්ට වරදින්නේ. ඒ නිසා මේක හරියට ඉගෙන ගන්න. එයා පැත්තේ ඔන්න question WH word එක තමයි මොකද්ද? මෙතන නම් how, මෙතන where. Where did your parents go for their holiday? Where did your parents go for their holiday? නේද? ඕගොල්ලන්ගේ ඔයාගේ දෙමව්පියෝ නිවාඩු කාලයට කොහාටද ගියේ? කොහාටද ගියේ? right? WH questions. අපිට yes කියන්නත් බෑ no කියන්නත් බෑ. නේද? අපිට සිද්ධ වෙනවා මේකට තොරතුරක් දෙන්න. වැඩිපුර තොරතුරු information දෙන්න. We have to give more information, right? We can't say yes or no. We can't give our answer yes or no if someone asks such a type of question. What do you mean by such a type of WH questions? If someone asks WH question from us, we can't say yes or no. We have to give information. Yeah. Next one. Why did your sister phone you? ඇයි ඔයාගේ සහෝදරය ඔයාට කතා කළේ? Why? මෙන්න WH word එක, මෙන්න did කියන පදේ තියෙනවා. Your sister කියන්නේ subject එක නේ මේ තියෙනවා. Why did your sister phone you? ඇයි ඔයාගේ සහෝදරිය ඔයාට කතා කළේ? අනිත් පැත්තට what did you do yesterday evening? ඊයේ හවස ඔයා මොනවද කරේ? What did you do yesterday evening? ඊයේ හවස ඔයා මොනවද කළේ? ඉතින් මං හිතන්නේ ඔයගොල්ලන්ට මේක හොඳට අවබෝධ වෙන්න ඇති. මම පැහැදිලි කරා ඉතාලම සරලව. ඉතින් තවත් ගැටලු ඔයගොල්ලන්ට තියෙනවා නම් මගේ comment section එකේ මේ තියෙන ගැටලු දාන්න නැවතත් මම වීඩියෝ කරලා මේවට උත්තර දෙන්නම්. මේ comments වලට මම පිළිතුරු දෙන්නම්. එහෙමනම් ඔන්න ඔයගොල්ලන්ට මම ඉතාලම හරවත් ලෙස මේ yes WH questions පැහැදිලි කළා. මම හිතන්නේ ඔයගොල්ලන් කිසියම් දෙයක් මේ තුලින් ලබා ගන්න ඇති. මේ පිළිබඳව වාක්‍ය රටා මේ මූලික වාක්‍ය රටා ගොඩනගන්න ඉතාමත්ම හොඳ අවබෝධයක් තිබිය යුතුයි. මේ අවබෝධය ලබා ගත්තා කියලා මම විශ්වාස කරනවා. ඉතින් මේ අපි මේ ග්‍රැමරයට ඉගෙන ගත්තු මේ මූලික වාක්‍ය රටා නැවත අපිට භාෂාවෙන් හම්බ වෙනවා spoken english වලයි reading වලයි. reading paragraph එකක් දීලා අපිට ඒකෙන් question අහන්නේ සමහර වෙලාවට මෙන්න මේ past tense වලින් විවිධ tenses වල මේ yes no questions WH questions කියන මේ වාක්‍ය රටා වලින් තමයි ප්‍රශ්න අහන්නේ. එතකොට බොහෝ අය කියන දෙයක් තමයි අපිට reading බෑ. reading තේරෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි question එක තේරෙන්නේ නැති හින්දා reading paragraph එක කියවලා මේකට උත්තර ලියා ගන්න බෑ. ගොඩක් exams ලියන ශිෂ්‍යයන්ගේ මම මේක දැකලා තියෙනවා. ඉතින් වරද තියෙන්නේ අඩුපාඩුව සිද්ධ වෙලා තියෙන්නේ මෙතනින් සිද්ධ වුණ අඩුපාඩුව ඊළඟ skill එක grammar කියන skill එකෙන් අපි යනවා ඊළඟට reading skill එකට. එතකොට මේ reading skill එකට මෙන්න මේක බාධාවක් බවට පත් වෙනවා. ඒ නිසා මේ මූලික වාක්‍ය රටා ගොඩනගා ගන්න ආකාරය පිළිබඳව ඉතා හොඳ පුළුල් අවබෝධයක් ලබා ගන්න. එතකොට අනික් skills වලට මේක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. right. එහෙමනම් ඔයගොල්ලන් මගේ මේ YouTube channel එක මගේ Learning Paradise YouTube channel එක මේ දක්වා subscribe කරලා නැත්නම් ඔයගොල්ලන් මගේ channel එක subscribe කරන්න. එතනම තියෙන bell icon එකත් click කරන්න. එතකොට ඔයගොල්ලන්ට මම වීඩියෝ එකක් දැම්ම සැනින්ම upload කරපු සැනින්ම notification එකක් එනවා. ඔයගොල්ලන්ට නැරඹීමේ හැකියාව ලැබෙනවා. Yes, thank you very much for watching my video. I will meet you in another video. Bye.